ඉතින් මම දැන් ටෙන්ෂන් එක ගලවලා හයි කරන විදිහ මුලින් ඉඳන් පෙන්නන්නම්. ඔන්න දැන් හයි කරලා තියෙන ටෙන්ෂන් එකේ කප් එක මම ගැලෙව්වා. ඊළඟට තියෙනවා ටෙන්ෂන් නට් එක. ටෙන්ෂන් නට් එක ගලවනවා ඊට පස්සේ ඔන්න ටෙන්ෂන් එකේ ස්ටඩ් එක. ඒක ගලවලා පැත්තකින් තියාගන්නවා මම ඔන්න පිළිවෙලට. ඒකේ ඔයගලන්ට බැලුවොත් දකින්න පුළුවන් එක තැනක උඩට කූරක් වගේ තියෙනවා. ඒක ඉතා වැදගත්. ඊළඟට ටෙන්ෂන් ස්ප්‍රින් එක. ටෙන්ෂන් ස්ප්‍රින් එකේ මහත පැත්ත ඇතුල් පැත්තට තමයි දාලා තියෙන්නේ ටෙන්ෂන් කප් එක. ඊළඟට ගලවලා ගත්තා. ඒකත් ඔන්න පිළිවෙලට තියාගත්තා. ඊළඟට තියෙනවා ප්‍රෙෂර් ප්ලේට් එකයි ටෙන්ෂන් ඩිස්ක් දෙකයි ටේක් අප් ස්ප්‍රින් එකත් එක්ක දැන් ස්ටඩ් එකෙන් ටෙන්ෂන් එකේ ෂාෆ්ට් එකෙන් එළියට ගලවලා අරගෙන තියෙන්නේ. ඔන්න ওই විදිහට තමයි ටෙන්ෂන් එකේ කෑලි ටික අනුපිළිවෙලින් තියාගත්තොත් තියන්න වෙන්නේ. දැන් අපි බලමු මේක හරියට හයි කරගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ටෙන්ෂන් ප්ලේට් එක අතට අරගෙන ඊට පස්සේ ටෙන්ෂන් ඩිස්ක් එකේ ඔය නැම්මක් තියෙනවානේ පොඩ්ඩක් උත්තලවනේ තියෙන්නේ. උත්තල පැත්ත උඩට තියා ගන්නවා. ඊට පස්සේ අනිත් ඩිස්ක් එක අරගෙන ඒ ටෙන්ෂන් ඩිස්ක් එක උඩින් තියෙනවා උත්තල පැත්ත යටට. ඊට පස්සේ අපිට පුළුවන් ඒක දකුණු අතින් අල්ලගෙන වම් අතින් ටෙන්ෂන් ස්ප්‍රින් එකේ ටේක් අප් ස්ප්‍රින් එකේ නැම්ම උඩ පැත්තට හිටින විදියට ඇතුළට රිංගෝ ගන්න. ඊට පස්සේ අපි මෙහෙම ටෙන්ෂන් එකේ තියෙන ෂාෆ්ට් එක ඇතුළට අමුණලා බඳේ තියෙනවා අර උඩ තියෙන ත්‍රෙඩ් ගාඩ් එකත් එක්ක බඳේ තියෙනවා සිදුරක්. අන්නේ සිදුර ඇතුළට දාගන්නවා ටෙන්ෂන් ප්ලේට් එක. ඒ වගේම තමයි පරණ මැෂින් වල මේ ඩිස්ක් දෙකට අමතරව මැද්දට එනවා මේ වගේ ප්ලැට් ඩිස්ක් එකක්. ඒක ප්ලැට්. ඒ ඩිස්ක් එක අපි දාන්න ඕනේ අර විදිහටමයි හයි කරන්නේ මැද්දට. තියලා තමයි අර උත්තල පැත්තෙන් වහන්නේ. උත්තල පැත්ත උඩට ප්ලැට් ඩිස්ක් එක ඊට පස්සේ අනිත් එකේ උත්තල පැත්ත යටට. ඔන්න මෙන්න මේ විදිහට. ඉතින් පරණ තුනක් තිබිච්ච එක නම් මේ විදිහට තමයි තියාගන්නේ. ඊළඟට ටෙන්ෂන් ප්ලේට් එක ඊළඟට ස්ප්‍රින් එක. ওই විදිහට තමයි ඔය කෑලි හතර හයි වෙන්න ඕනේ. කෑලි හතර හෝ පහ මේ දෙක ඇතුළට දාලා බඳේ තියෙන සිදුර ඇතුළට අපි දාන්න ඕනේ. බඳේ සහ ওই ත්‍රෙඩ් ගාඩ් එකත් එක්කම තියෙන සිදුර අන්න ඒක ඇතුළට බස්සන්න ඕනේ. බස්සලා පරීක්ෂා කරලා බලන්න ඕනේ ටේක් අප් ස්ප්‍රින් එක හොඳට ටෙන්ෂන් වෙලාද කියලා. ඒ කියන්නේ අපිට පුළුවන් ඇඟිල්ලෙන් උඩට උස්සනකොට ඒක ස්ප්‍රින් වෙන්න මේ විදිහට ස්ප්‍රින් වෙන්න ඕනේ. මේක ගොඩක් වෙන්නත් හොඳ නෑ. එතකොට ප්‍රශ්න එනවා. අත් නැතුව තියෙන එකේ ගැටලු තියෙනවා. ඒක නිසා ලාවට ටෙන්ෂන් අතින් ඇඟිල්ලෙන් එල්ලනවා. තද නැතුව ටෙන්ෂන් විදිහට තියලා කප් එකේ දණ්ඩින මාක් කරලා තියෙන පැත්ත උඩට දාලා ටෙන්ෂන් ස්ප්‍රින් එකේ ලොකු පැත්ත ඇතුල් පැත්තට දාලා මෙන්න මේ ස්ටඩ් එකේ පේනවනේ මේ කෑල්ලක් තියෙන අන්න ඒ පැත්ත යට පැත්තට හිටින විදිහට ඇතුළට දාගන්නවා. ෂාෆ්ට් එකේ කට් එක මැද්දෙන් ඇතුළට දානවා. ඊට පස්සේ නට් එකේ හීනි පැත්ත එළියට හිටින විදිහට නට් එක සාමාන්‍යයෙන් අතේ ප්‍රමාණයට ටෙන්ෂන් ස්ප්‍රින් එක තද වෙන්න ප්‍රමාණයට තද කරලා ඉවර වෙලා මැෂින් එකේ පුට් එක උස්සලා නූල දාන හරි විදිහට නූල දාගෙන එන්න ඕනේ. නූල දානකොට අපි දාන්නේ පුට් එක උස්සලා. පුට් එක පාත් කරලා තියද්දි මොන මැෂින් එකේවත් නූල දාන්න එපා. ඊට පස්සේ උඩ ත්‍රෙඩ් ගාඩ් එකකින් දැම්මා ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් ටෙන්ෂන් ඩිස් අතරින් ගත්තා. ඊළඟට එතනින් වමුණලා ටේක් අප් ලිවර් එක ගාගෙන උඩට අරගෙන ත්‍රෙඩ් ගාඩ් එක දාගත්තා. අතරින් දාපු ගමන් ටේක් අප් එකට වැටෙනවා. උඩ ත්‍රෙඩ් ගාඩ් එක විතරයි දාන්න තියෙන්නේ. වැටිලා තියෙන්නේ දැන් මේ. ඊට පස්සේ ටේක් අප් ලිවර් එකෙන් දාගත්තා. ඊට පස්සේ මැෂින් එකේ පුට් එක දානවා පාතට. පුට් එක පාතට දාලා අතින් ඇදලා බලනවා කැඩෙන නොකැඩෙන ගානට තදට තියනවා කියලා. කැඩෙන නොකැඩෙන ගානට තදට තියෙන්නත් ඕනේ. ඒකාකාරීව ගලාගෙන ඉන්නත් ඕනේ. අතින් හොඳට ඇදලා බලනකොට ඇදිලා ඉන්න ඕනේ. ඒ වගේම තදට තියෙන්නත් ඕනේ. ඒක බලන්නේ පුට් එක පල්ලෙහාට දාලා. තද මදි නම් අපිට මෙතනින් තද වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අඩු කරගන්න එක කරන්න පුළුවන්. එහෙම කරලා ඉවර වෙලා තමයි අපි මැෂින් එකට නූල දාලා මහන්න පටන් ගන්න. ඊට පස්සේ අපිට ටෙන්ෂන් එක හයි කරනකොට ඒ විදිහට ටෙන්ෂන් එක තියෙනවද කියලා බලලා කප් එක ගහ ගන්න පුළුවන්. 5 සහ 6 උඩ පැත්තට හිටින විදිහට. හැබැයි මේ නම්බර මේ වෙලාවේ කිව්වට නම්බර මතක තියාගන්න එපා. මොකද මහනකොට නම්බර වැදගත් වෙන්නේ නැහැ. අතින් ඇදලා බලන එක තමයි සාර්ථක.
ඉලක්කම් මතක තියාගන්න එපා. මොන වෙලාවකවත් කිසිම එකේදී මේක මෙතන 4 තියෙන්න ඕනේ, මේක 5 තියෙන්න ඕනේ. එහෙම මතක තියාගන්නේ නැහැ අපි. අතින් ඇදලා බලනවා නූලේ ටෙන්ෂන් එක කොහොමද කියලා. නූල් වල පරතරේ වුණත් ඒ වගේ අපි මහලා බලනවා. බලලා අපිට මදි නම් වැඩි කර ගන්නවා මිසක් ඉලක්කම මතක තියාගන්න එපා. ඒක වැරදි ක්‍රමයක් සහ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මම මීට කලිනුත් ටෙන්ෂන් එක හරියට හයි කරගෙන හදාගන්න විදිහ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් සමහරක් අයට එතන පොඩි අඳුරු ස්වභාවයක් තිබුණ නිසා පේන්නේ නැහැ කියලාත් කිව්වා. ඉතින් ඒක නිසා මම නැවත වරක් ඒ ගැන වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. එතකොට ඒ වීඩියෝ එකේ නැති සමහරක් දේවල් මේකේ තියෙන්න පුළුවන්. ඒ වගේම මේකේ නැති සමහරක් දේවල් ඒකේ තියෙන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධව ප්‍රශ්න තියෙන අය වීඩියෝ දෙකම බැලුවා නම් හොඳයි කියලා තමයි මම හිතන්නේ. ඉතින් මේකත් බලලා එකත් බලන්න. එතකොට ඔයගොල්ලන් තියෙන ටෙන්ෂන් ප්‍රශ්න විසඳගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. තව දෙයක් තියෙනවා මැෂින් රිපෙයාර් කරගන්න උවමනා අය දවසේ ඕනම වෙලාවක කතා කරාට ගැටලුවක් නැහැ. මට ෆෝන් එක ආන්සර් කරන්න පුළුවන්. නමුත් නොමිලේ මහන මැෂින් හදා ගන්න එක ගැන උපදෙස් ගන්න අවශ්‍යයි. අනේ කරුණා කරලා දවල් වරුවේ කතා කරන්න එපා. මම මේ වෙලාවේ වැඩ මට බොහෝ වෙලාවට ඕගලන්ට උත්තර දෙන්න බැරුව යයි. ඒක නිසා රෑ 8න් පස්සේ මොන හරි නොමිලේ උපදෙස් ගන්න මොන හරි දැනගන්න ප්‍රශ්නයක් निराකරණය කරගන්න අවශ්‍යයි. කෝල් ගන්න දවල් වරුවේ නම් ගන්න එපා. මැෂින් හදා ගන්න මොන අය නම් ඕන වෙලාවක කෝල් කරාට ගැටලුවක් නැහැ. ඉතින් ඔයගලන්ට මොන හරි දැනගන්න ඕන වීඩියෝස් මොන හරි කරන්න ඕන ඒවා තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එතකොට මට පුළුවන් ඉදිරියේදී ඒ වගේ දේවල් ගැන වීඩියෝ කරන්න. ඒ වගේම මහන මැෂිම ගෲප් එකට එකතු වෙන්න. එතකොට ඕගලන්ට ප්‍රශ්න මොන හරි තියෙනවා නම් මෙතෙන්දි කතා කරන්න අමාරු වුණාට ගෲප් එකට පෝස්ට් එකක් දාලා මහන මැෂිම ගෲප් එකෙන් ඒ වැඩේ කරගන්න පුළුවන්. එතෙන්ට තමන්ගේ අවශ්‍යතාවය ෆොටෝ පින්තූර ඒ වගේ දේවල් එක්ක හරි විස්තරත් එක්ක දාන්න. එතකොට මේ දේවල් ටික කරගන්න පුළුවන්. ඒ වගේම මට දැන් පේනවා සාමාන්‍යයෙන් channel එක බලන අය ඉන්නවා වරින් වර ඇවිල්ලා යන අය ඉන්නවා. ඒ වගේම හැමදාම ඇවිල්ලා බලන අය ඉන්නවා. subscribe කරපු අය ඉන්නවා. ඉතින් එහෙම බලනකොට මට පේන විදිහට ඒක නිරීක්ෂණය කරපුවාම මට පේන්නේ subscribe තියෙන 35000යි. නමුත් හැමදාම ඇවිල්ලා යන අය ඉන්නවා ඒ ප්‍රමාණයට වඩා දෙගුණයක් විතර වගේ. ඒ කියන්නේ 35000ක් subscribe කරාට subscribe කරපු නැති අයත් තවත් 70000ක් විතර ඇවිල්ලා යනවා. නිතර ඇවිල්ලා යන අය ඉන්නවා. ඉඳලා හිටලා බැරි වීමකින් එන අයට වඩා. ඉතින් අර 70000ක් 75000ක් subscribe කරලා නැහැ. නමුත් 35000ක් subscribe කළා. ඉතින් ඕගලන්ට අලුතෙන් වීඩියෝ එකක් දැම්මහම ඒ වීඩියෝ එක ඉක්මනින් දකින්න පුළුවන්. ඊට පස්සේ මොන හරි ප්‍රශ්නයක් තියෙනකොට ඉක්මනින් හොයාගන්න පුළුවන්. තියෙන වීඩියෝස් ඔක්කොම පේනවා. කිසිම කරදරයක් නැතුව අවශ්‍ය දේ හොයාගන්න හරි ලේසි වෙනවා. සහ මටත් ඒකෙන් යම්කිසි ප්‍රතිඋපකාරයක් ලැබෙනවා. ඉතින් ඒක නිසා channel එක subscribe කරන්න කියලා ඉල්ලලා ඉන්නවා ඕගොල්ලෝ හැමෝගෙම. මොකද ඕගොල්ලෝ එහෙම කරොත් තමයි මට මේ තුලින් යම්කිසි ශක්තියක් ලැබෙන්නේ. ඒ මම මීට කලිනුත් ටෙන්ෂන් එක හරියට හයි කරගෙන හදාගන්න විදිහ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් සමහරක් අයට එතන පොඩි අඳුරු ස්වභාවයක් තිබුණ නිසා පේන්නේ නැහැ කියලාත් කිව්වා. ඉතින් ඒක නිසා මම නැවත වරක් ඒ ගැන වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. එතකොට ඒ වීඩියෝ එකේ නැති සමහරක් දේවල් මේකේ තියෙන්න පුළුවන්. ඒ වගේම මේකේ නැති සමහරක් දේවල් ඒකේ තියෙන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධව ප්‍රශ්න තියෙන අය වීඩියෝ දෙකම බැලුවා නම් හොඳයි කියලා තමයි මම හිතන්නේ. ඉතින් මේකත් බලලා එකත් බලන්න. එතකොට ඔයගොල්ලන් තියෙන ටෙන්ෂන් ප්‍රශ්න විසඳගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. තව දෙයක් තියෙනවා මැෂින් රිපෙයාර් කරගන්න උවමනා අය දවසේ ඕනම වෙලාවක කතා කරාට ගැටලුවක් නැහැ. මට ෆෝන් එක ආන්සර් කරන්න පුළුවන්. නමුත් නොමිලේ මහන මැෂින් හදා ගන්න එක ගැන උපදෙස් ගන්න අවශ්‍යයි. අනේ කරුණා කරලා දවල් වරුවේ කතා කරන්න එපා. මම මේ වෙලාවේ වැඩ මට බොහෝ වෙලාවට ඕගලන්ට උත්තර දෙන්න බැරුව යයි. ඒක නිසා රෑ 8න් පස්සේ මොන හරි නොමිලේ උපදෙස් ගන්න මොන හරි දැනගන්න ප්‍රශ්නයක් निराකරණය කරගන්න අවශ්‍යයි. කෝල් ගන්න දවල් වරුවේ නම් ගන්න එපා. මැෂින් හදා ගන්න මොන අය නම් ඕන වෙලාවක කෝල් කරාට ගැටලුවක් නැහැ.